එතකොට හරි ගල් අර ගල් ඔක්කොම ඒක දිහාම අවධානය තියෙනවා. ඔව් දැන් දන්නවා මගේ අතේ සල්ලි තියෙනවා කියලා මිනිහා. ගනින් දැන් 10 ගනි. මේකට පෙන්නලා රුපියල් 10 වීඩියෝ එකට පෙන්නලා ජාලකයි. කෙළින් ඉස්සෙල්ලා රුපියල් 20. මං 10 පෙන්නන්. මේ රුපියල් 10. හ්ම් හරි. අක්කලා ගනි ඈ. මට සිරි පුදුමයක් එල්ලුවේ. මෙයාට වෙන කඩදාසි කොළ එහෙම දුන්නා නම් එයා කන්නේ නෑ. මේ තව එකක් කවමු. ඔව් ඇති ඇති ඇති. නෑ රුපියල් 10. ඇති ඇති ඇති. මගේ පර්ස් එකේ 10ක් ගනින් තව 10. අනා නා ඒක පෙන්නන් ඉස්සෙල්ලා මේ කඩදාසි කොලේ පෙන්නන් කඩදාසි කොලේ. නිකන් අනිත් පැත්තත් පෙන්නන්න. ඒක දෙන්න. ඔව් 10 දෙන්න. අර මං අරක පෙන්නන්න නෑ කිය ඔය 10. අනිත් පැත්තත් දිහා බලන්න. හරි. දැන් දෙකම එකට මේ දෙන්නකෝ මේ කඩදාසිය 10. හරි හරි. යකෝ. දැන් රුපියල් 40ක් කෑවා. 40. 40ක් කාලා උදේ කෑම වේල හරි. 50යි.